Welcome to Travel with Life YouTube channel. ඉතින් ගිය සතියේ අපි අප්ලෝඩ් කරා කොහොමද මොබයිල් ෆෝන් එකෙන් හරියට travel video එකක් කරගන්න කියලා. ඉතින් අද වීඩියෝ එක කොහොමද මේ වගේ වීඩියෝ එකක් edit කරගන්න කියලා. මේ වීඩියෝ එක shoot කරේ අපි Galleදී. ඉතින් එතනදී මම ඕගොල්ලන්ට පල්ලෙහා වීඩියෝ එකෙන් නම් කරා ගිය සතියේ වීඩියෝ එකේදී කියලා දීපු camera angles tips වගේ දේවල්. ඉතින් ඕගොල්ලන්ට ඒක බලලා idea එකක් ගන්නත් පුළුවන් කොහොමද මේක shoot කරන්නේ මොනවද අපි පාවිච්චි කරපු camera angles ඒ වගේ දේවල්. ඉතින් ඊට අමතරව ඔයගොල්ලෝ දකින්නේ dual view කියලා වීඩියෝ ක්ලිප් එකක් තියෙනවා. ඒක මම shoot කරේ Huawei P30 Pro කියන මොබයිල් ෆෝන් එකෙන්. ඒක මේ මොබයිල් ෆෝන් එකට මෙන්න ඔප්ෂන් එකක්. ඉතින් ඒකෙදි ගොඩක් ලේසි වුණා. මොකද wide shot එකකුයි close up shot එකකුයි එකම වීඩියෝ ක්ලිප් එකකට අපිට සේව් කරගන්න පුළුවන් ඉඳලා. ඉතින් P30 Pro මොබයිල් ෆෝන් එකේ ඒ ඔප්ෂන් එක අපිට ගොඩක් වැදගත් වුණා. මොකද edit එකේදී කරගන්න තියෙන වැඩක් අපිට එකපාර මොබයිල් ෆෝන් එකෙම shoot කරගන්න පුළුවන් ඉඳලා. ඉතින් දැන් බලමු මේ වීඩියෝ එක කොහොමද අපි edit කරේ කියලා. පළවෙනි ටිප් එක විදිහට මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් තෝරගන්න කියලා. ඉතින් මේකත් ගොඩක් අහන ප්‍රශ්නයක්. මම පාවිච්චි කරන්නේ YouTube එකේ තියෙන මියුසික්ම තමයි මගේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් වලට. ඉතින් ඒකට මම පාවිච්චි කරන channel දෙකක් තියෙනවා. එකක් තමයි vlog no copyright music කියන channel එක. මේකේ තියෙන හැම මියුසික් එකක් වගේම අපිට free use කරන්න පුළුවන් අපේ වීඩියෝ එකට. අනිත් channel එක තමයි NCS කියන්නේ no copyright sound කියලා එන channel එක. ඉතින් මේකේ මියුසික් මම ගොඩාක් use කරනවා අර channel එකේ වගේම මම ඔයගලන්ට එකක් play කරලා පෙන්නන්නම්. ඉතින් මෙතන පල්ලෙහා description එකේ ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඒගොල්ලෝ කියලා තියෙනවා මේ music එක ඔයගලන්ට free use කරන්න පුළුවන්. ඔයගලන්ගේ description එකේ මෙන්න මේ ටික copy කරලා දාන්න ඕනි කියලා. ඉතින් ඔයගලන්ට එහෙම කරොත් ඔයගලන්ට මේ මියුසික් එක යූස් කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. මමත් ගොඩක් යූස් කරන්නේ මේකෙන් තමයි. ඉතින් ඒ විදිහට අපිට පුළුවන් මේකේ හොඳ මියුසික් එකක් සර්ච් කරලා අපේ වීඩියෝ එකට එකතු කරගන්න. ඉතින් ඔයගොල්ලෝ නිකන් ඉන්න වෙලාවට මේ channel එක බලද්දී ඔයගලන්ට මොන හරි මියුසික් හම්බුනොත් හොඳ ඒවා ඔයගලන්ට පුළුවන් මේක ඔයගලන්ගේ වෙනම playlist එකක් හදලා ඒකට add කරලා තියාගන්න. එතකොට ඔයගලන්ට ආයි හදිස්සියක් වුණා මියුසික් සර්ච් කරන්න ඕනේ නැහැ. ටක් ගාලා එතනින් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් එහෙනම් අපි බලමු මේ Premiere එක open කරගෙන. ඉතින් මම මීට කලිනුත් වීඩියෝ එකක් කරා travel වීඩියෝ එකක් edit කරගන්න විදිහ Premiere Pro එකකින්. ඉතින් එතනදී මම ගොඩාක් විස්තර කියලා දුන්නා කොහොමද මේක Premiere Pro එක use කරන්නේ ඒ වගේ දේවල්. ඉතින් ඔයාලට මෙතන උඩ link එකෙන් ගියොත් කලින් මගේ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. Premiere Pro basic ටිකක් මම එතන කියලා දීලා තිනවා. ඔයාලට ඒක පාවිච්චි කරලා Premiere Pro ගැන idea එකක් නැත්නම් ඔයාලට එතනින් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මම මෙතන මේ project එකක් open කරගන්නවා අලුත් එකක්. මම මේකට නම දෙනවා goal කියලා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එක ඕපන් වුණාම මං ෂූට් කරේ 1080 ෆෝමැට් එකකින් වීඩියෝස්. ඉතින් අපි ඒකින්ද 1080 වලටම අපේ සීක්වෙන්ස් එක හදා ගන්න ඕනේ. ඒක නිසා මම මෙතන තෝරගන්නවා 1080 25 ෆ්‍රේම් තියෙන සීක්වෙන්ස් එකක්. එතනදී ඔයගොල්ලන්ට මෙන්න මේ ප්‍රොජෙක්ට් ෆයිල් එකේ තියෙන තැනට ඔයගොල්ලන්ගේ වීඩියෝස් ඩ්‍රැග් කරලා ඩ්‍රොප් කරගන්නත් පුළුවන්. නැත්නම් කෙලිම ටයිම්ලයින් එකට දාගන්නත් පුළුවන්. ඉතින් මේකෙදී අර මම පරණ වීඩියෝ එකේ කියලා දුන්නා වගේ මගේ ඉන්ටර්ෆේස් එක මම මට කැමති විදිහට මේක වෙනස් කරගෙන තියෙන්නේ. ප්‍රොජෙක්ට් එකේ ෆයිල් ටික බලා ගන්න පුළුවන්. ඒ වගේම ඉෆෙක්ට් කන්ට්‍රෝල් ටික මේ පැත්තේ. මගේ ටයිම්ලයින් එකට මට ඉඩ ඕන හින්දා මම ටිකක් ඒක ඉඩ තියලා හදාගෙන තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම මුල් වීඩියෝ ක්ලිප් ටික කට් කරගෙන තියෙන්නේ. ඔයගොල්ලන් පේනවා ඉතින් මෙතන බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක තියෙනවා. අනිත් ටිප් එක තමයි ඔයගලන්ට දෙන්න පුළුවන් මේ වීඩියෝස් සමහර ඒවා ගොඩාක් දිගට යූස් කරන්න එපා. උපරිම තප්පර දෙක තුනට ඒක ඔයගොල්ලන්ගේ ට්‍රැක් එකේ එන විදිහට. ඉතින් මට මේ ට්‍රැක් එකේ විදිහට මට මේ වීඩියෝ ක්ලිප් එකක් තප්පර දෙක තුනක් වගේ තිබ්බම හොඳටම ඇති. ටිප් එකක් විදිහට ඔයගොල්ලන්ට කියනවා නම් ඔයගොල්ලෝ ගොඩක් ඇවිදින ෂොට්ස් ඒ වගේම එකම ඇන්ගල් එක අල්ලන් ඉන්න ෂොට්ස් ගොඩාක් දිගට දාන්න එපා. පුළුවන් තරම් ඒවා පොඩි ක්ලිප්ස් විදිහට පාවිච්චි කරන්න. උදාහරණයක් විදිහට මම ඔයගොල්ලන්ට මෙතන ප්ලේ කරලා පෙන්නන්නම්. දැන් ඔයගොල්ලෝ දකින්න ඇති බලන ඕන කෙනෙක්ට මේ තප්පර 10 ඇතුළත අයිඩියා එකක් එනවා මම ට්‍රීවිල් එක ගිහිල්ලා ට්‍රේන් එකේ ටිකට් අරගෙන ස්ටේෂන් එකෙන් ට්‍රේන් එකට නැග්ගා කියන එක. ඉතින් අපිට ඒ විස්තර ටික විතරක් ඒගොල්ලන්ට පෙන්වන්න තිබ්බනම් ඇති කියලා තමයි මම විශ්වාස කරන්නේ. මොකද නැත්තම් අපේ ට්‍රැවල් වීඩියෝ එකක් ගොඩාක් දික් වෙන හින්දා. ඉතින් ඔන්න ඔය විදිහට ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ කැමති තැනකින් මේ වීඩියෝ එක කට් කරගෙන මේ විදිහට හදා ගන්න පුළුවන්. මම මේ මුල් ටික පොඩ්ඩක් හැදුවා එතක. ඉතින් අනිත් ටිප් එක තමයි ස්ටේබලයිස් එකයි ඒ වගේම මේ වීඩියෝ එකට පාවිච්චි කරන්න පුළුවන් එලිමන්ට්ස් ටිකයි. ඉතින් මෙතන ස්ටේබලයිස් ගැන කතා කරොත් මම මේක ෂූට් කරේ හෑන්ඩ් හෙල්ඩ්. ඉතින් මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති මේ විෂුවල් එක ටිකක් හෙල්ලෙනවා.
ඉතින් මේක අපිට ස්ලෝ මෝෂන් ෂූට් කරලා ස්ලෝ මෝෂන් දැම්මොත් මේක පොඩ්ඩක් ස්මූත් විදිහට අපිට ගන්න පුළුවන්. ඉතින් මට මෙතනදී ස්ලෝ මෝෂන් දාන්න ඕනේ නැහැ. ඒකට අපිට මේ Premiere Pro එකේම පාවිච්චි කරන්න පුළුවන් ස්ටේබිලයිසර් එකක් තියෙනවා. ඉතින් මෙතනදී අපි මෙන්න මේ ඉෆෙක්ට් පැනල් එකට ගිහිල්ලා ටයිප් කරනවා wrap stabilizer. මෙන්න මෙතන මේ තියෙන මේ ඉෆෙක්ට් එක. ඉතින් මේක දාන්න කලින් ඔයා හොඳට මතක තියාගන්න මේ ක්ලිප් එක ඔයාට ඕන ප්‍රමාණය මෙතනින් මුලින්ම කට් කරගෙන ඉන්න. ඉතින් ඔයාට අවශ්‍ය ප්‍රමාණය කට් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ විෂුවල් එක නෙස් කරන්න. ඊට පස්සේ අපි මේ wrap stabilize කියන එක drag and drop කරනවා. ඔයගලන්ට පේනවා ඇති මෙතනින් එයා ඒක calculate කරගන්නවා කොච්චර දුරට මේක stabilize කරන්න ඕනද කියලා. මේ විදිහට complete වුණා. මම ඔයගලන්ට play කරලා පෙන්නන්නම් මේක කොච්චර දුරට සාර්ථකව ඒක stabilize වෙලාද කියලා. දැන් ඔයගලන්ට පේනවා ඇති ඔයගොල්ලෝ කලින් දැකපු clip එකත් එක්ක මේක කොච්චර stabilize වෙලාද. ඉතින් ඔයගලන්ටත් මේ option එක use කරන්න පුළුවන් ඔයගොල්ලන්ගේ travel video stabilize කරගන්න. අනිත් කාරණේ තමයි ඔයගොල්ලෝට පුළුවන් ඔයගොල්ලන්ගේ video එක ලස්සන වෙන්න මෙන්න මේ වගේ map එකක් මොකක් හරි use කරන්න. ඔයගොල්ලෝ තැනකින් තව තැනකට යනවා නම් මේ විදිහේ map එකක් ඔයාලට use කරන්න පුළුවන්. ඉතින් ගොඩක් අය මේක ටිකක් සංකීර්ණ දෙයක් කියලා හිතලා මේක නොදා ඉන්නවා. ඉතින් මම මේක ඔයගොල්ලන්ට ලේසි විදිහටම තමයි කරේ. මොකද mobile phone එකෙන් වීඩියෝ කරපු හින්දා මම මේක mobile phone එකෙම තමයි මේ map එක ගන්න එක shoot කරේ. මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද ඒක කරේ කියලා. මෙන්න මේ විදිහට අපි screen record එකක් දාලා phone එකේ map එක mark කරලා අපිට පුළුවන් මෙන්න මේ විදිහට මේ තැන search කරලා මේක screen record එකක් දාගන්න. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් මේක මෙන්න මේ විදිහට වීඩියෝ එකට එක්කව කරලා වීඩියෝ එක තවත් ලස්සන කරගන්න. ඒ වගේම මේක බලන කෙනෙක්ට උනත් ලොකු අයිඩියා එකක් එනවා ඔයගොල්ලෝ කොහෙටද මෙතනින් ගියේ. ඉතින් ඊට අමතරව ඔයගොල්ලන්ට පුළුවන් ලොකේෂන් එකේ නම දාන්න මේ වගේ තැනකින්. ඉතින් ඒ වගේ දේවල් ඔයාලගේ වීඩියෝ එක ලස්සන කරන්න පුළුවන්. ඉතින් ඒකත් පොඩ්ඩක් ඔයාලගේ වීඩියෝ එඩිට් එකේදී try කරලා බලන්න මෙන්න මේ විදිය දෙයක්. හරි ඊළඟ ටිප් එක තමයි ඔයගොල්ලෝ දැකලා ඇති විෂුවල් එකක් මෙන්න මේ විදිහට ඕපන් වෙනවා පටන් ගද්දි. ඒ වගේම උඩ සිනමැටික් බාර් දෙකක් තියෙනවා මෙන්න මෙතනින්. ඉතින් අන්න ඒක ඇඩ් කරගන්න විදිය තමයි මම මේ ටිප් එකෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. ඉතින් අපිට පුළුවන් මම මේක වෙන ක්ලිප් එක වෙනම අරගෙන ඔයාලට කියලා දෙන්න. මෙන්න මේ විදිහට මම මේ ක්ලිප් එක වෙනම ගත්තා. ඉතින් ඔයගොල්ලන්ට මේ ක්ලිප් එක සිලෙක්ට් කරලා crop කියන මෙන්න මේ වීඩියෝ ඉෆෙක්ට් එක අරගෙන අපිට මෙතනින් drag and drop කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා දකින්න තියෙ ඔයාලගේ ඉෆෙක්ට් කන්ට්‍රෝල් එකේ මෙන්න මේ crop කියන එක ක්ලිප් එකට ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මෙතනදී ඉතින් ඔයාලට වෙනස් කරන්න ඕන තැන ඉඳලා අපි මේක පටන් ගමු. ඔයාගේ මෙතන පෙන්වන ඇති කර්සර් එක මේක මුලටම ගන්න විෂුවල් එකේ. ඊට පස්සේ මේ ටයිමර් එක එකපාරක් ක්ලික් කරාම ඔයාලට පේනවා ඇති එක බ්ලූ වෙනවා. එතනදී අපිට ඕනේ මේක ක්ලෝස් වෙලා ඕපන් වෙන එකක් හදන්න. ඒකින්ද අපි මේක ටොප් එක අපිට 150ක් ක්‍රොප් කරගන්නවා. ඒ වගේම බොටම් එකත් 150ක් ක්‍රොප් කරගන්නවා. කරගෙන අපිට මේ විෂුවල් එකේදී තීරණය කරන්න පුළුවන් කොතනින්ද මේක ආයිත් ඕපන් වෙන්න ඕනි කියන එක. ඉතින් අපි ඕපන් වෙන තැනට මෙතනින් කර්සර් එක ගෙනියමු. අපිට මෙතනින්වත් හදා ගන්න පුළුවන්. ගෙනහිල්ලා ආයිත් අපි මේක 0 කරමු. ඔයාලට පේනවා ඇති මෙතන අපි වෙනස් කරපු key frame එක ඇඩ් වෙලා තියෙනවා. එතකොට මේක visual එක මුලින් ඉඳන් අපි play කරද්දි මෙන්න මේ විදිහට ලස්සන්ට මේක open වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේක speed වැඩි නම් open වෙනවා. ඔයාලට පුළුවන් මේ key frame දෙක select කරලා මේ විදිහට ඔයාලට මේක ටිකක් add කරලා try කරලා බලන්න. right. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මගේ visual එකේ මම කොහොමද ඒක use කරලා තින්නේ කියලා. මෙන්න මේ විදිහට right. ඊට පස්සේ අපි කතා කරන්නේ කොහොමද ඔයාලගේ වීඩියෝ එකට ලස්සන සිනමැටික් බ්ලැක් බාර් දෙකක් පාවිච්චි කරන්න කියලා. ඉතින් ඔයගොල්ලෝ ගොඩක් දැකලා ඇති මූවීස් වල ඒ වගේම සිනමැටික් වීඩියෝස් වල කළු බාර් දෙකක් උඩිනුයි පල්ලෙහානුයි තියෙනවා. ඉතින් මේක අපිට ලේසියෙන් අපේ travel video එකට use කරන්න පුළුවන්. එක විදිහක් තියෙනවා අපිට Photoshop වලින් PNG file එකක් හදාගෙන black bar දෙක use කරන්නත් පුළුවන්. නැත්නම් මම පාවිච්චි කරන ලේසිම විදිය තමයි adjustment layer එකක් දාගන්න එක. ඉතින් මෙතන new item ගිහිල්ලා adjustment layer මම මෙතන drag and drop කරගන්නවා මගේ timeline එකට. ඊට පස්සේ අපිට පුළුවන් මේ adjustment layer එකේ වෙනස්කමක් කරලා මේ black bar දෙක දාගන්න. ඉතින් මේ adjustment layer ගොඩක් අපි පාවිච්චි කරනවා color grading වලදී. මොකද අපි හැම clip එකටම color grade කරන්නේ අපිට adjustment layer එකට color grade කරාම අපිට changes මොනවා හරි තියෙනවා නම් කරගන්න ලේසි හින්දා. ඉතින් මේකටත් අර කලින් කරා වගේ crop effect එක දාගෙන තමයි අපි මේ black bar දෙක දාගන්නේ.
එතන අපි crop කියන එක search කළා. crop එක දාගන්නවා මේකට. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන කලින් වීඩියෝ එක වෙනස් කරා වගේ top එකයි bottom එකයි වෙනස් කරලා මේ black bar දෙක දාගන්න. ඉතින් top එකට මම දෙනවා මෙතන 10ක් වගේ, bottom එකටත් 10ක්. adjustment layer එක අපිට අපේ වීඩියෝ එකටම දාගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති. මෙන්න මේ black bar දෙක දිගටම තියෙනවා. ඉතින් මේකත් ඔයගොල්ලන්ගේ වීඩියෝ එක සිනමැටික් ලුක් එකකට ගේන්න කරන්න පුළුවන් තව ටිප් එකක්. ඉතින් ඔයගොල්ලොත් වීඩියෝ එඩිට් කරද්දි මේ වගේ එකකුත් try කරලා බලන්න. ඉතින් මේ net sound එකත් අපිට background sound එකට අමතරව use කරන්න පුළුවන් දෙයක්. මේකෙදි ඔයා ෆෝන් එකෙන් record කරද්දි ඔයාට පුළුවන් net sound එකත් record කරගන්න. උදාහරණයක් වශයෙන් සමහර වෙලාවට net sound record වෙන්නේ නැහැ. මොකද time lapse එකක් shoot කරද්දි ඒ වගේම slow motion දෙයක් capture කරද්දි ඉතින් අපිට ඒ වෙනුවට පස්සේ net sound use කරන්නත් පුළුවන්. උදාහරණයක් වශයෙන් ගත්තොත් මම මෙන්න මේ පන්සලේ visual වලට මට ඕන කරලා තිබ්බා ගාන්ටාරක සද්දයක්. ඉතින් මම ඒක මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් මේක download කරගන්න YouTube එකේ. ඉතින් මෙන්න මෙහෙම search කරාම ඔයගොල්ලන්ට ගොඩාක් net sound ගන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් download කරලා අපේ වීඩියෝ එකට එකතු කරගන්න පුළුවන්. ඒකත් අනිත් අයගේ වීඩියෝ වලට වැඩිය වෙනසක් දකින්න පුළුවන් වෙයි ඕගොල්ලන්ගේ වීඩියෝ බලන කෙනෙක්ට. මොකද ඒකත් අපිට ක්‍රියේටිව් විදිහට පාවිච්චි කරන්න පුළුවන් ගොඩාක් තැන් එනවා. ඉතින් ඒකත් මම ඕගොල්ලන්ට පෙන්නන්නම්. මම බෑග්ග්‍රවුන්ඩ් ඔඩියෝ එකත් එක්ක මම ප්ලේ කරද්දි මේ විදිහට මගේ net sound එන්නේ. මම බෑග්ග්‍රවුන්ඩ් ඔඩියෝ එක මියුට් කරලා ප්ලේ කරොත් ඔයාලට මෙන්න මේ වගේ net sound ටික බලා ගන්න පුළුවන්. ඉතින් මම අර ගාන්ටාරේ සද්ද මම මෙතන යූස් කරලා මේ විදිහට. ඒ වගේම මුහුදේ සද්දේ මම මේකත් ඩවුන්ලෝඩ් කරලා ගත්ත එකක්. ඒ වගේම වැස්ස එනකොට මෙතන මට ඕන වුණා මේ මෙතන වැහි බින්දු වැටෙනකොට මට ගොරවන සද්දයක් දාන්න. ඉතින් ඔයාලගේ වීඩියෝ එකකට පුළුවන් නම් net sound use කරන්න. ඒකත් තව ටිප් එකක්. ඒකත් ලොකු වෙනසක් වෙයි ඔයාගේ වීඩියෝ එකට. ඉතින් අන්තිම ටිප් එක තමයි වැදගත්ම ටිප් එක color grading. ඔයාලට පුළුවන් ඔයාගේ හදලා තියෙන වීඩියෝ එකට හොඳ color grade එකක් අරගෙන වීඩියෝ එක finish කරන්න. ඉතින් මේකෙදි මම පාවිච්චි කරනවා මේ adjustment layer එකම මගේ color grade එක කරන්න. මොකද මම ඔයගොල්ලන්ට කලිනුත් කිව්වා මේ adjustment layer එක ගොඩක් වෙලාවට color grade වලට තමයි පාවිච්චි කරන්න කියලා. මෙතනදී මම color කියන tab එක තෝරගෙන අතන මම මෙතනදී ලොකු color grade එකක් ගන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද මම මේ visual වල තියෙන color එකට කැමතියි. ඉතින් ඒකින්ද මම මේකේ පොඩි changes ටිකක් කරනවා. මේක පොඩි cinematic look එකක් එන්න ඕන හින්දා. ඉතින් මෙතන මම බලාපොරොත්තු වෙන්නේ Adobe Premiere Pro එකේම තියෙන LUT එකක් use කරලා පොඩි changes ටිකක් කරලා මේ color grade එක complete කරගන්න. ඉතින් මෙතනදී මෙන්න මේ color කියන tab එකට ගියාට පස්සේ Lumetri color කියලා එනවා දකුණු අත පැත්තේ tab එකක්. මෙතන තියෙනවා basic correction ඒ වගේම creativity. මෙතනින් අපිට තෝරගන්න පුළුවන්. ඉතින් මම මෙතන creativity එකෙන් LUT එකක් තෝරගන්නවා මම කැමති. මෙතනින් ඔයගොල්ලන්ට ඕන එකක් try කරලා බලන්න පුළුවන්. ගොඩක් ඒවා තියෙනවා. Tamanට ගැලපෙන එක. ඉතින් මම කැමතියි මෙන්න මේ LUT එක use කරන්න. ඒ වගේම මම මෙතන basic correction වලින් පොඩි changes ටිකක් කරගන්නවා. මට මෙතන highlights ටිකක් වැඩි හින්දා මම highlights ටිකක් අඩු කරගන්නවා. ඒ වගේම shadows ටිකක් up කරගන්නවා. ඉතින් මේ වගේ changes ඔයගොල්ලන්ට කරලා බලන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා ඇති මේක සාමාන්‍යයෙන් Photoshop පාවිච්චි කරන කෙනෙක්ට Lightroom පාවිච්චි කරන කෙනෙක්ට නම් මේ ටික හුරු ඇති. ඉතින් මෙතන අපිට curves තියෙනවා. මේ වලින් changes කරගන්න පුළුවන්. ඉතින් මට හිතෙනවා මම මේ පාවිච්චි කරපු color එක මට හොඳටම ඇති කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් color grade එක ඉවරනාට පස්සේ. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මොන වගේද color grade එක වෙලා තියෙන්නේ කියලා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඔන්න වෙනස.
මෙතන කලින් තිබ්බේ මෙන්න මේ විදිහට. ඉතින් මට හිතෙනවා මේ ලට් එකෙන් මේ වීඩියෝ එකට පොඩි සිනමැටික් ලුක් එකක් ආවා කියලා. ඉතින් එහෙනම් අපි මේක එක්ස්පෝර්ට් කරගෙන බලමු. ඉතින් මේ වගේ ටිප්ස් ගැන අපි ඉස්සරහට කතා කරනකොට ඔයගොල්ලෝ කැමති නම් අපේ channel එක subscribe කරන්න. ඒ වගේම අපේ Instagram එකත් follow කරන්න. ඉතින් පල්ලා comment section එකේ comment එකක් දාන්න. ඔයගොල්ලන්ට මොනවා හරි දැනගන්න තියෙනවා නම් සහ මේ වීඩියෝ එක ගැන මොනවද හිතන්නේ කියලා. ඉතින් ලබන සතියේ හම්බෙමු travel vlog එකේ.